ඔයා දන්නවද උකුස්සෙක්ට ඉන්න ලොකුම හතුරා කවුද කියලා? ඒ තමයි කපුටා. කාක් කාක්. ඌ කොහොමද දන්නවද උකුස්සට ඇටැක් කරන්නේ? ඌ ඇටැක් කරන්නේ උකුස්සගේ ඇඟට ගොඩ වෙනවා. ඇඟ උඩට ඇවිල්ලා තමයි එයා කොටන්න ගන්නෙ. ඇඟ උඩට වහල. එයා කොටලා එයාට ලොකු ඩැමේජ් එකක් කරන්න බෑ. නමුත් එයා පොඩ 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 කොට කොට යනවා. හොඳේ. නමුත් මේක උකුස්සට තද වේදනාවක් වුණත් උකුස්ස මොකක්ද දන්නවද කරන්නේ? ඌ දඟලන්නේ නෑ. ඌ හැරෙන්නේ නෑ. එයාගේ තටු දෙක හොඳට දිග ඇරලා එයා හයි ඇල්ටිටියුඩ් එකට, ඒ කියන්නේ උඩ වායු ගෝලයට උස තැනකට එයා පියාඹනවා. සද්ද කරන්නේ නැතුව. එතන ටික වෙලාවක් යනකොට මේ කපුටට දන්නේම නැතුව එයාට හුස්ම ගන්න අමාරු වෙනවා. පළවෙනි එක. දෙවෙනි එක තමයි එයාට ඒ හයි ඇල්ටිටියුඩ් එකේ පියාඹ ගන්න අමාරු වෙනවා. ඒකල ඌ අන්න ඒ වගේ තමයි අපේ ජීවිතේට සමහර ඉන්න මිනිස්සු අපිට එහෙම් මෙහෙන් ඇවිල්ලා කොට කොට දඟලනවා, රයිට්? එතකොට ඔයාට කරන්න තියෙන්නේ මොකද්ද? ඔයා යන ගමන උඩටම යන්න, අර හයි ඇල්ටිටියුඩ් එකට යන්න, රයිට්? එහෙම යන්න යන්න ඒගොල්ලන්ට ඔයාව දරා ගන්න බෑ, ඔයගොල්ලන්ත් එක්ක රැඳෙන්න බෑ. එතකොට උන් අර මැක්කෝ හැලෙනවා වගේ ඔයාගෙන් හැලිලා යනවා. එතකොට ඔයාගේ ගමන සාර්ථකව උඩට යන්න පුළුවන්. That's it.